මේ කුඹුරේ ආයේ දිගේ තව ගොඩක් දුර යන්න තියෙනවා. අපි ඒ තැනට ගිහිල්ලා ආයි බලමු මේ මැස්සෝ කොයිබද ඉන්නේ කියලා. කියන පරාද කාපට කකුල් දෙකෙන් ගියන්නේ එවත එක එක පාට වලට ගියන්නේ ඕගොල්ලෝ මිදුලේ තිබුණා අර වල් සූර්යකාන්ත මේ කාතද කාපාට නැසතික ඒක ටිට්ටයි මේ තියෙන මේ මේ පිර හොඳට තියෙන පැණි පැණි නෙවෙයි මේ පරාද තමයි මම මේක සීල් කරන්නේ ඊළඟට අපි ගුගාක කියන අර කකුලෙන් ගේනවනේ කාපාට ඔන්න පැණි ගේනවා කියලා ඒක පරාංග රොම් මේ තියෙන ඊළඟට දව බිත්තර දාපකම 7 වෙනි දවසේ තමයි එක වැයෙන්නේ. ඒතර මේ පැටියේ දවස් බිත්තර ඉඳලා දවස් 22 වෙනවා සම්පූර්ණ මැසක් වෙන ඉඳ. 7 වෙනි දවසේ වාන්නේ. එතකොට ඔයගොල්ලන්ට මෙතන පේනවාද රජිනේ අද දාපු බිත්තර මේක අර මොනවා දැක්ක කියලා කියන්නේ මේ මේ කෝ ඇතුලේ සුදුපාට තියෙන. සුදුපාට මොනවා තියෙන? බිත්තරෙන් තියෙන. ඔව්. මේ ඔක්කොම අද දාපු බිත්තර. සම්පූර්ණම තියෙන මේ එක එක කෙනා ගෑස් වලට එක එක පේන මේ කහපාට ඉතින් මේක එතකොට මම කෝටු පෙන්නන්නට එන්නේ මේ මේ බලන්න දැන් පණුවා පුපුරලා පණුවා වෙලා දැන් මේ බිත්තරනේ මේ දවස් හතරවෙනි දවසේ පස්වෙනි දවසේ මේ හයවෙනි දවසේ වෙලා තමයි හත්වෙනි දවසේ මේ වහන්නේ එතන ඉඳලා දවස් 15 සම්පූර්ණ ඒක මැස්සේ කෙලීට එන්නේ කෙල්පඩ දීට වරාම සෙක්කෙන්ද මේක පොඩ්ඩක් කපන්න මේක අපි මේ කුඩිම තියලා කපන්නේ. පස්සේ මේ බෝඩ් එක අනිත් පැත්තට කරලා තිබ්බන උන්ට උන්ට අප කියන්නේ තු මේක දැන් මාසි තියලා කපන්නේ කච්චරියා නම් ඊට පස්සේ වැඩේ කරගන්න අමාරුයි. මේක පළල ඇති. අර පළවෙනි ගැටේ දැම්මේ මේ විදියට දැම්. මෙතන දැම්. මෙතන අහන්න හදන්න හරි. කොහමද? හා. මේකට අර පළවෙනි ගැටේ සිස්ටම් තමයි හරියන්නේ. බඩේ අරකට ලොකු නෑ. හරි. ගැට ගන්න තාම පොඩ්ඩක් අද කරගෙන හා ගැට තිබි. ඇති. මේකද කරා. තවද පොඩ්ඩක් තේල් වට පොඩ්ඩක් ඉන්න වෙන්න ඕනේ කමක් නෑ. තිබ්බ. තවද පොඩ්ඩක්. මේ අපේ ඔව් 14ක් පෙරවලු මේ තේල් පට ඔක්කොම කපලා උන්විසි කරලා බලේ රාම වලට අයි කරගන්න. ඒතර තේල් පට අයාලම අයින් කරගන්න. ඒ අයාලම අයින් කරගන්න. අපිට පේනවා අර පක් කටේ ගහව. මේක දෙකට කඩ. දෙකට ඉරන්නක. ඉතම අයින් කරන කාලේ යනවා. ඔව්. ඊට පස්සේ අර යටලලු ඉස්සලා සුද්ධ කරගත්තා නම් ආයි මේක ආයි දිගට සුද්ධ කරන්න ඕනේ පටි ඉටිපනෝ බෝ වෙන්නේ. නැත්නම් ඔය කුඩු වලට තමයි ඉටිපනෝ බෝ වෙන්නේ ලේසි. ගන්න විදිහටම ඒ ගන්නටම ගියන තම හරි. ගුණොක් කචල්නේ. හ්ම්. අපේ වෙලාවට පොඩි අත්ත කරුවන් බිම. හරි. පෙටි අයින් කරමු. උටව තමයි ඉන්නේ ගොඩක්. පොඩි පොඩි නේ. හ්ම්. දුඹුරු පාට පොඩි පොඩි. මේ වාරය
ඔයාට හොඳට පේනවා මේ රැජිනව අල්ලලා දාගත්ත පෙට්ටියට නිවස සේරම ඇතුල් වෙන විදිය. Thank you.